හරි යාළුවනේ ඉතින් මම අද ඔයාලට ගේනේ අරන් ඉවිල්ලා තියෙන්නේ තවත් අපේ සීක්‍රට් වෙබ්සයිට් එකක්. මේක පට්ටම පට්ට වෙබ්සයිට් එකක්. ඔයාලට පට්ට වැදගත් වෙයි. ඔයාලා හැමෝටම තියෙනවා Gmail account එකක්. ඉතින් මේකේ ඔක්කොම data දැන් ඔයාලගේ ඔක්කොම වැඩ මේකෙන් තමයි කරගන්නේ ගොඩක් අය. ඔයාලා දැන් සාමාන්‍ය ට්‍රේඩින් වගේ කරන කෙනෙක් නම් ඔයාලගේ මේ සම්පූර්ණ සල්ලිත් එක්ක ගනුදෙනු ඔක්කොම වෙන්නේ මෙන්න මේ email එක හරහා. ඉතින් ඔයාලගේ මේ ඊමේල් එකේ පාස්වර්ඩ් එක තව කවුරු හරි ගාව තියෙනවා නම් එයාට පුළුවන් ඕනෙලා ලොග් වෙලා ඔයාගේ ඕනම data එකක් එළියට ගන්න. හරි ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ඔයාලගේ ඒ වගේ ඊමේල් එක තව කට්ටිය ගාව තියෙනවද කියලා මේ ඔයාගේ ඊමේල් එකේ data leak වෙලාද කියලා හොයාගන්න විදිය. හරි ඉතින් අපි අද වැඩි කතා නැතුව යන් අපි අද site එක බලන්න. මම දැන් මේ විදිහට site එක log වෙනවා. මේක තමයි සයිට් එක. මේ විදිහට ලොග් වුණාම මේ වගේ තැනක් තමයි පේන්නේ. මම මුලින්ම මෙතන කාගෙරි හිතන ඊමේල් එකක් ගහලා පෙන්නන්නම්. හරි ඉතින් බලමු. පේනවනේ මේක ගොඩක් data breach වෙලා තියෙනවා මේකේ. මේ පේනවනේ මේ site ඔක්කොම මේක breach වෙලා තියෙනවා මේ site ගොඩකට. ඒ කියන්නේ ඉතින් මෙහෙම වෙලා නම් අනිවාර්යයෙන් වගේ site එකත් මාරු කරන්න ඕනේ. මම මගේ මේක පාවිච්චි කරන site එකේ නම ගහලා පෙන්නන්නම්. මගේ Gmail එක මෙතෙන් ඩැට් කරලා පෙන්නන්නම්. මේ විදිහට මේ පේනවනේ මගේ Gmail එකේ කිසිම data breach එකක් වෙලා නැහැ. මේක හොඳටම තියෙනවා. ඉතින් ඔයාලත් මෙතෙන්ට ඇවිල්ලා බලන්න ඔයාලගේ password එක මේ විදිහට breach වෙලාද ඔයාගේ data breach වෙනවද කියලා. එහෙම breach වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන් ඔයාගේ password එක මාරු කරගන්න. මොකද ඔයාලා මෙතන password මේ Gmail එක ගොඩක් ගනුදෙනු කරනවා සල්ලි අරන් ඒවා. ඒකින්ද අනිවාර්යෙන් ඔයාලත් මේක try කරලා බලන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් කට්ටිය ලයික් එකක් දාලා channel එක subscribe කරගෙන යන්න. අදට ගිහින් එන්නම් එහෙනම් කට්ටියටම